සුබ දවසක් පිළිගන්න මතත් මගේ යාළු හැමෝටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා SL Creator YouTube channel එකට. ඉතින් අද කතාන එපිසෝඩ් එක තමයි ඔයාලා දකින්න ඇති මගේ voice එකට එන්න කලින් intro videos කීපයක් play වුණා. ඉතින් අද එපිසෝඩ් එකෙන් කතා කරන්නේ නැත්නම් වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මං කරා වගේ intro video create කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් YouTubersලා මගේ ඉල්ලන තිබ්බා මේ වගේ intro video හදන්නේ කොහොමද කියලා. සහ මගේ videos වල play වෙනවා මගේ intro video එකක්. අන්න ඒ විදිහට intro video හදන්නේ කොහොමද කියලා ගොඩක් අය මගෙන් අහලා තිබ්බා. ඉතින් අන්න ඒ අය වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයත් ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ ස්කිප් නොකර බලන්න. මොකද මම කරන හැම වැඩක්ම ගොඩක් වැදගත්. ඒ වගේමයි ඔයා මේ වගේ බ්‍රෑන්ඩඩ් එපිසෝඩ් බලන්න පුළුවන් වෙන්නේ SL Creator YouTube channel එක subscribe කරලා තිබ්බොත් පමණයි. ඒක නිසා ඔයා දැම්ම subscribe කරලා නැත්නම් මේ වීඩියෝට පල්ලෙහායින් red color subscribe button එකක් ඇති. ඊට එහා පැත්තේ bell notification එකක් ඇති. අන්න ඒක all දාලා තියාගන්න. මොකද අපි දාන වීඩියෝ එක එස්ලින් ඔයාගේ විතර ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. මම පසුදු හිටිය රච්චි. එකටම ඔයා මම පල්ලේ description area එකේ දාලා තිනවා link එකක්. ඒක press කරලා DCM මම අද කරන්න යන intro video එකේ file එක ඔයා DCM එකෙන් download කරගන්න පුළුවන්. ඒ වගේමයි ඔයා අද Adobe වල කරන්න යන project එකට අදාළව ඔයාගේ images ටික වෙනම folder එකේ දාලා තියාගන්න. මොකද ගොඩක් ලේසි ඔයාට අද කරන project එක මාත් එක්කම දිගටම continue කරන් යන්න. හරි ඔයා download කරලා පස්සේ මේ වගේ zip file එක තමයි පෙන්නන්නේ. මේක මම right click කරලා open දෙනවා. ඊට පස්සේ මේන window එකේ මෙතන උඩ ඔයාලට පේනවා extract කියන tab එකක් අන්න එක press කරන්න. ඊට පස්සේ මේන window එකත් default එහෙම තියාගෙන extract press කරන්න. හරි ඊට පස්සේ මේ විදිහට ඔයාලට අලුත් folder බලා ගන්න පුළුවන්. මේක double click කරලා ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති folder එකක් සහ Adobe project එකක්. මේක double click කරන්න. ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයා Adobe වලට යන්න. ඊට පස්සේ Adobe වල ඔයාලට මේ වගේ window එකක් open වෙලා තියෙනවා. මේකේ ඔයාලට පුළුවන් location එක වෙනස් කරන්න නැත්නම් name එක වෙනස් කරගන්න පුළුවන්. මම ඒක default එහෙම තියාගෙන මේ window එක okay කරනවා. ඒ වගේම ඔයාලට මම තව පුංචි කාරණයක් මතක් කරන්නම්. සමහරවිට ඔයා මේ intro එක හදන්නේ ඔයා cooking channel එකක් කරන්න පුළුවන්. cooking channel එකක් කරනවා නම් ඔයා ඒකට අදාළ images download කරගන්න. නැත්නම් ඔයා cooking කරනකොට ගන්න photos අන්න ඒවා මේ intro එකට යොදා ගන්න. ඒ වගේ ඔයා traveling කරනවා නම් traveling කරන අතරතුරදී ගත්ත photos මේ intro එකට යොදා ගන්න. ඒ වගේම ඔයා education channel එකක් කරනවා නම් සහ music channel එකක් කරනවා නම් ඒ වලට අදාළ photos මේ intro එකට යොදා ගන්න. මොකද ඔයා කරන path එක අනුව මේ හැම දෙයක්ම වෙනස් වෙනවා. ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම ඔයා YouTube channel එක කරනවා නම් ඔයා කරන path එක අනුව ඒ කියන්නේ ඔයා මේ YouTube channel එක කරන්නේ මොකක්ද? අන්න ඒ දෙයට අදාළව මේ intro එක හදන්න. මොකද ඔයාගේ YouTube channel එකට එන viewer කෙනෙක් ගොඩක් සටිස්ෆයි වෙන්න පුළුවන් මේ intro video ගෙනොත්. හරි මේ project panel එක open කරාට පස්සේ ඔයා timeline එකේ project panel එක මේක බලා ගන්න පුළුවන්. මට project panel එක මෙතන නෙවෙයි setup වෙන්න ඕන. ඒකට මම මේ project panel එකේ හිස් තැනකින් අල්ලගෙන ගිහිල්ලා මම position කරගන්නවා මෙන්න මේ වගේ තැනකට. මෙතනට නෙවෙයි මේ වගේ තැනකට. ඔයා SL Creator Art YouTube channel එක මුලින් ඉඳලා බලන කෙනෙක් නම් ඔයා දන්නවා කොහොමද මේ panels එහාට මෙහාට ගෙනියන්නේ කියලා. තවමත් අපේ කලින් videos බලපු නැති කෙනෙක් ඉන්නවා නම් දැන් මේ videos බලලා ඉන්න. මොකද දැන් අපි මේ කරන වැඩ ඔයාලට නොතේරෙන්න පුළුවන්. හරි ඊට පස්සේ මගේ මේ panel ටිකත් මට අවශ්‍ය තැන් වලට මම position කරගන්නවා. මෙන්න මේ විදිහට අරගෙන ඇවිල්ලා මෙන්න මේ වගේ තැනකට මම දාගන්නවා. මට අවශ්‍ය timeline එක විශාලව තියාගන්න. ඒකත් මේ විදිහට drag කරගෙන වෙලා drop කරගන්නවා. හරියට පස්සේ මම zoom in කරගෙන ඔයාලට දැන් පේනවා අපේ project panel එකේ folders ටිකක් open වෙලා තියෙනවා. මොනවද මේ folders ටික? මෙතන තියෙනවා placeholder තියෙනවා. ඊට පස්සේ images, ඊට පස්සේ extract, ඊට පස්සේ assist. ඒ වගේම පල්ලෙහාට දාලා folder කිහිපයක් බලා ගන්න පුළුවන්. හරි මම ඔයාලට මුලින්ම මේ වීඩියෝ play කරලා පෙන්නන්නම්. මම timeline එක මුලටම ගෙනල්ලා මේ වීඩියෝ play කරනවා. හරි එකටම අපිට මේ වීඩියෝ එකට අපේ images add කරන්න අවශ්‍යයි. ඒකට ඔයා project panel එකේ මෙතන තියෙන placeholder කියන එක. අන්න ඒක ඉස්සරහ තියෙන drop down එකක් අන්න ඒක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. placeholder මෙතන 7ක් බලා ගන්න පුළුවන්. මේ 7 ඔයා එක එක double click කරන්න. ඔයා මේ 7ම double click කරන්න අවශ්‍යයි. හරි මම මේ විදිහට 7ම double click කරගත්තා. හරි ඊට පස්සේ මට අවශ්‍යයි මේකට images add කරගන්න. දැන් මගේ folder එක open කරගෙන මට අවශ්‍ය කරන photos ටික මේකට මම add කරගන්නවා. හරි ඊට පස්සේ මම මේ පළවෙනි add කරගත්තු photo එකේ මට පොඩ්ඩක් position එක හදා ගන්න අවශ්‍යයි. ඒකට මම මේ add කරගත්තු photo එක පාරක් click කරලා මම යනවා effect control panel එකට. ඒකේ මම motion එකේ drop down select කරලා මම ඒකේ scale එකට මෙන්න මේ වගේ ගාණක් දෙනවා.
හරි ඊට පස්සේ මම ටයිම්ලයින් එකේ place holder 2 කියන ඔප්ෂන් එකට සිලෙක්ට් කරලා මම නැවත මගේ ෆෝල්ඩර් එකට ගිහිල්ලා මම ඊළඟ ෆොටෝ එක මේකට ඇඩ් කරගන්නවා. හරි ඒකෙත් මම image සිලෙක්ට් කරගෙන effect control වලට ගිහිල්ලා මම ඒකෙත් ස්කේල් එක මේ විදිහට change කරගන්නවා. ඒ වගේම මම position එක මේ විදිහට වෙනස් කරගෙන මම යනවා place holder 3 කියන එකට. ඒකෙත් ඔය ඇඩ් කරන්න ඕන කැමති ෆොටෝ එක තෝරගෙන මේ place holder 3 කියන එකට ඇඩ් කරන්න. හරි ඒකෙත් effect control වලට ගිහිල්ලා මේ විදිහට scale එකයි position එකයි මම වෙනස් කරගන්නවා. ඊට පස්සේ මම හතරවෙනි එකකට යනවා. ඒකෙත් මේ වගේ image ඇඩ් කරගෙන මම effect control වල scale එක මේ වගේ ගානක් දීලා position එක මේ වගේ වෙනස් කරගන්නවා. හරිට පස්සෙන් ටැබ් එකෙත් මට අවශ්‍ය ෆොටෝ එකට සිලෙක්ට් කරගෙන ඊට පස්සේ effect control වල මේ වගේ ස්කේල් එක පොසිෂන් එක දීලා ඒ වගේම 6 වෙනි එකේ සහ 7 වෙනි එකේ විදිහට මම කරගන්නවා. ඊට පස්සේ මගේ 7 වෙනි එකට ලෝකේ සිසාරා ලෝගෝ එක මේකට ඇඩ් කරගන්නවා. ඔයා මේ YouTube channel එක බලන්න නැත්නම් දැම්ම බලන්න. ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝස් මේ ලෝකේ සිසාරා YouTube channel එකේ බලන්න පුළුවන්. හොඳ ගවේෂණ channel එකක් මේක. ඒ වගේ නොදන්න දේවල් ගොඩක් ඔයාලට මේ වීඩියෝ සීරීස් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් එකතු වෙන්නේ YouTube channel එකත් එක්ක. හරි ඊට පස්සේ මම ඒකෙත් effect control වලට ගිහිල්ලා scale එක මේ වගේ ගානක් දෙනවා. හරි ඊට පස්සේ අපි ඇඩ් කරගත්තු images ටික automatically අපේ project එකට ඇඩ්ලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේ images ටික දීලා හරියට position කරගත්තට පස්සේ ඔයාට පේන මේ place holder කියන උඩින් close කරන icon එකක් තියෙනවා. ඒ කියන්නේ අපි open කරගත්තු place holder 7ම close කරගන්න. හරි ඊට පස්සේ අපිට අවශ්‍යයි text ටිකක් ඇඩ් කරගන්න මේකට. ඒකට ඔයා මේ project panel එකේ ඔයාට මෙතන පේන text holder කියලා folder එකක් අන්න එක drop down එක select කරන්න. ඊට පස්සේ මම මේ text holder පළවෙනි එක double click කරගන්නවා. ඊට පස්සේ දැන් timeline එකේ පේනවා ඇති අපි add කරගත්තු text layer එක. ඊට පස්සේ program mount එකේ මම modern කෙනෙක් උඩ double click කරගන්නවා. ඔයාට පුළුවන් text tool එක කරන් double click කරගන්න. shortcut එක keyboard T. හරි එතන මම type කරනවා welcome to කියලා. ඊට පස්සේ මම ඉස්සෙල්ලා graphic වල මම scale එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඊට පස්සේ මම ඒ විදිහටම text holder 2 double click කරගන්නවා. ඊට පස්සේ program mount එකෙත් text tool එක අරගෙන clean කියනක double click කරගන්නවා. ඊට පස්සේ මම ඒකට දෙන්න new fresh tutorial කියලා. ඒකෙත් මම ඉස්සෙල්ලා graphic වල scale එක අඩු කරගන්න ඕනේ මේ වගේ ගානකට. හරි ඊට පස්සේ මට අවශ්‍යයි new fresh කියන text එක color කරගන්න. ඊට පස්සේ මම new fresh කියන එකට මම select කරගෙන essential graphic එකේ මෙතන පල්ලෙහාම appearance වලට එනවා. එතන fill කියන කලයක උඩ පාරක් click කරලා ඒකට මම දෙන්නම් මෙන්න මේ වගේ කලර් එකක්. ඊට පස්සේ මේ window එක okay කරන්න. දැන් ඔයාලට පේනවා ඇති ඒකත් කලර් වුණා. ඊට පස්සේ මට අවශ්‍ය tutorial කියන text එකත් කලර් කරගන්න එක select කරගෙන මම appearance එකේ fill වල කලර් වලට ඇවිල්ලා මම ඒකට දෙන්නම් මෙන්න මේ වගේ කලර් එකක්. ඊට පස්සේ මේ window එක okay කරන්න. දැන් ඔයාලට පේනවා tutorial කියන text එකටත් මේ කලර් එක ඇඩ් වෙලා තිනවා. ඊට පස්සේ මම text holder 1 එකෙත් මම ඒකේ කලර් එක change කරගන්නවා මෙන්න මේ විදියට. ඒකෙත් මම blue color එකක් දීලා okay press කරනවා. ඊට පස්සේ මම text holder 3 එකේ මම ඒකේ text tool එක select කරගෙන ඒකේ මම type කරගන්නවා creative ideas කියලා. ඊට පස්සේ මම text folder 4 open කරගෙන ඒකෙත් මම type කරගන්නවා people කියලා. ඒකේ මම පොඩ්ඩක් scale එක වැඩි කරගෙන ඊට පස්සේ text folder 5 එකෙත් මම type කරගන්නවා history කියලා. ඊට පස්සේ මම ඒ විදියට ඊට පස්සේ මම ඊතර text holders මේ විදියට මම open කරගෙන මට අවශ්‍ය expert ටික මම දෙනවා. ඒ වගේ මට අවශ්‍ය කලර්ස් උත් මේ විදිහට මම වෙනස් කරගන්නවා. මේ වීඩියෝ එක මම දික් ඇස් නිසා ස්පීඩ් කරගන්නවා මේ වීඩියෝ එක. හරියට පස්සේ මම text holder number 13 ගිහින් මම ඒක type කරගන්නවා ලෝකේ සිසාරා කියලා. ඒකට මම color change කරගන්නවා ලෝකේ සිසාරා YouTube channel එකේ logo එකේ තියෙන colors ටික match කරලා. හරි ඒ විදිහට මම colors ටික change කරගත්තා. හරි ඔයා නැවතත් check කරලා බලන්න ඔයා දුන්න text සහ colors දීලා තියෙලා හරියටම. මම මේ වල color පොඩ්ඩක් change කරගන්නවා. හරි ඔයා ඒ විදිහට ඒව create කරගත්තට පස්සේ මේ windows ඔක්කොම close කරගන්න. ඒ කියන්නේ අපේ text holders number 1 ඉඳලා number 13 වෙනකන් තියෙනවා. අන්නේ layers ටික විතරක් close කරගන්න. මම මේ විදිහට ඔක්කොම close කරගන්නවා. හරි දැන් ඔයාලට මම මේක play කරලා පෙන්නන්නම්. ඔයාලට දැන් පේනවා ඇති ලෝකේ සිසාරා කියන logo එක ඉක්මනින් මේ window එක off වෙනවා. නැවතත් මම project panel එකේ place holder වලට එනවා. ඒකේ place holder number 7 තමයි මේ logo එකේ තියෙන්නේ. ඒක double click කරලා ඊට පස්සේ timeline එක layer එක select කරගෙන මම effect control වලට යනවා. ඒකේ මම scale එක මෙන්න මේ වගේ ගානකට දීලා මේ window එක මම close කරනවා.
ඔයාලට පුළුවන් කැමති විදිහකට මේක changes කරගන්න. ඊට පස්සේ මම text holders එකට ගිහිල්ලා මේ හැම text එකක්ම මම නැවත open කරගන්නවා. open කරගෙන text holder number 1 එකේ මම welcome to කියන එකේ to select කරගෙන ඒකට මම දෙනවා මෙන්න මේ වගේ color එකක්. ඊට මේ window එක okay කරන්න. ඊට පස්සේ මම text number 4 එකේ people වල color එක පොඩ්ඩක් light කරගන්නවා. හරි විදිහට මම හැම දෙයක්ම මට අවශ්‍ය විදිහට වෙනස් කරගෙන මේ windows ඔක්කොම close කරගෙන ඊට පස්සේ මම මේ timeline එකේ ඔයාලට play head එක අරන් ගිහින් පෙන්නන්නම්. ඔයාලට පේන හැටි පොඩ්ඩක් කැඩි කැඩි තමයි මේ videos play වෙන්නේ. අපි මේක rendering කරගන්න ඕන. ඒකට ඔයා මේ play head එක video එකේ මුලටම ඇවිල්ලා keyboard එකේ I අකුර press කරන්න. ඊට පස්සේ ඔයා play head එක video එකේ end වෙන තැනට ගිහිල්ලා ඒ කියන්නේ video එකේ end වෙන මෙතන නෙමෙයි ඊට තප්පර ගානක් එහින් තියලා keyboard එකේ O අකුර press කරන්න. ඊට පස්සේ මේ ඔයා උඩම settings bar එකේ sequence වලට ඇවිල්ලා මෙතන ඔයාලට පේනවා ඇති option එක තියා render into out කියලා මෙන්න මේක press කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන rendering වෙනවා. හරි rendering වුණාට පස්සේ මම ඔයාට video එක play කරලා පෙන්නන්නම්. හරි දැන් ඔයාලට පේනවා ඇති ලස්සන intro video එකක් අපි හදාගත්තා. ඔයාලට පුළුවන් මේ විදිහේ ඔයාගේ YouTube channel එකට අදාළව මේ වගේ ලස්සන intro එකක් හදාගන්න. ඉතින් YouTube කරන ඔයාලට තමයි මේ වීඩියෝ එක මම අරන් ආවේ. ඉතින් ඔයාලා හිතන් හිටියට වඩා ගොඩක් ලේසියෙන් මම කරපු method එකකින් intro video එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාගේ YouTube channel එකට මේ වගේ intro video එකක් add කරලා ලස්සනට videos ඔයා කරන් යන්න කියලා. ඒ වගේමයි ඔයා අපේ YouTube video series එක අනිවාර්යෙන්ම follow කරන්න. මොකද A to Z මම කියලා දෙනවා YouTube channel එකට අවශ්‍ය හැම method එකක්ම. ඒ වගේමයි ඔයා YouTube channel එක පටන් ගන්න ආසාවෙන් ඉන්නවනම් අනිවාර්යයෙන් මේ video series එකේ මුල ඉඳලම ඉන්න. ඒකේ මම මුලින් කතා කරලා තිනවා කොහොමද හරියට channel එක create කරන්න කියලා. සහය create කරපු account එක branded account එකක් කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාගේ account එක හැදෙන්නේ automatically ඔයාගේ YouTube account එක YouTube ආයතන විසින් standard account එකක් විදිහට තමයි create කරන්නේ. ඒක ඔයා අනිවාර්යයෙන්ම branded account එකක් විදිහට convert කරගන්න අවශ්‍යයි. ඒක මම step by step ඒ video series එකෙන් කතා කරලා තිනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයා YouTube පටන් ගන්න ආසාවෙන් ඉන්නවනම් නැත්නම් කරන් යනවනම් අනිවාර්යයෙන් මේ එපිසෝඩ් එක බලලා ඉන්න. ඒ වගේම ඔයාලට මම මතක් කරනවා අපේ playlist එකේ ඔයාලට ගෙදර ඉඳන් online jobs තියෙනවා part time විදිහට කරන්න. අනිවාර්යෙන් ඒවත් follow කරන්න. ඒ වගේම Photoshop ඒ වගේ ගොඩක් content අපේ Select Creator YouTube channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ නිසා ඔයා තාමත් අපිව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේ bell notification එක all දාලා තියාගන්න. මොකද අපි දාන වීඩියෝ එක එසනින් ඔයාව විතර ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් නැවතත් මේ වගේ brand new episode එකක් අරගෙන මම sign out වෙනවා. මම පසෙන්දේටි ආරච්චි. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.